එකේ දැන් මීට කලින් ඔයාලා දැකලා තියෙනවද බෙහෙත් තියන්නේ නැතුව මලක් හදලා? දැකලා තියෙනවද? දැකලා තියෙනවා නම් ඔන්න ඉතින් අභියෝගයක් තමයි කවුද ඉන්නේ බාරගන්න කැමති අයට ඔන්න මම ටාගට් එකක් පොඩි ටාගට් එකක් දානවා මේකේ බෙහෙත් තියන්නේ නැතුව තමයි මම මල හදන්නේ මේ මම හරාමු ටික ඉවත් කරනවා ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් බෙහෙත් තියනවද නැද්ද මේ ඊට පස්සේ ගොට්ට දාලා අඩුතරමේ බෝතලයක්වත් කපනවා පොඩ්ඩක්වත් බෙහෙත් මොකවම්ම තියන්නේ ටාගට් එක පුළුවන් නම් අභියෝග බාර ගන්න අයට ඔන්න මම වැඩේ කරලා පෙන්නනවා. ඉතින් කොල්ලනේ අනිත් මල් කපන මිනිස්සුත් එක්ක බලනකොට මම මේ ඊයේ පෙරේද හදපු කෙනෙක් කියලා හිතනවා ඇති සමහරු. මම මල් හදන්න වෙලා කවුරුවක් කමෙන්ට් එකක් දාලා තිබුණේ නැහැ. ඒකින්ද ඒක කියන්නේ කොච්චර කල් වෙනවද කියලා. ඒකින්ද ඕන අය අහගන්න. පුද්ගලිකයි ඒත් මොකවත් රහසක් නැහැ මේකේ. දැන් මම මේක ඔයාලට වෙනවනේ මේ ෆෝන් එකේ එල්ලලා තියෙන්නේ හරි අමාරු පිළි නැති තැනක තියෙන්නේ. මේ ඉතින් අනිවාර්යෙන් මේකෙන් හැබැයි හරි ගියේ නැත්තම් මම මල් කපන එක නවත්තනවා. මේකේ කොට්ට දැම්මේ නැත්තම් මම මල් කපන එක සද්ධාහටම නවත්තනවා. පිහි මේස පිහි දෙකක් තියෙනවා. දෙකම කාට හරි නම්බරේ දාලා නිකන් දෙනවා. මේ මල් හරි ගියේ නැත්තම් නිකන් හදන්න බෙහෙත් තියන්නේ නැතුව. නෝකයි සීන් එක කොල්ලනේ. හැබැයි නෝකයි මම උලම්බු එහෙම තියලා තියෙන්නේ. ඒවා ඔයාලා දන්නවනේ. ඒවා දන්නේ නැත්නම් කවුරුත් කමෙන්ට් එකක් දාන්න මගේ නම්බරේට මේ WhatsApp දාන්න උලම්බිලි තියන්නත් දන්නේ නැති කවුරු හරි මේ මොන තරම් ඉන්නවා. මගේ 76යි 1541ට අනිවාර්යෙන් දාලා තියන්න. මේක දන්නේ නෑ බං කියලා. ඒකින්ද බෙහෙත් තියන්නේ නැතුව මල හදනවා YouTube එකේ දැකලා නැති අයට ඔන්න ඉතින් අනිත් මල් හදන අයට අභියෝගයක් තමයි මේක. පොඩි ගැටලුවක් නැහැ ප්‍රශ්නයක් කරගන්න නැතුව අපි වැඩේ කරමු. වැඩේ කරනවා අනිවාර්යෙන් මේක වෙන්න දෙයක් නැහැ. ඉතින් මලේ ඒ වුණත් මම මේකේ අඩුම රාබෝතලයක් කපා ගන්න බැරි වුණොත් මම මේ මල් රස්සාවෙන් අයින් වෙනවා. ආයි ලෝයත් කියන්නේ දන්නවනේ. ඉතින් ආය මොකද මගේ channel එකේ දාලා ඇති ඕන තරම් වීඩියෝ. හැබැයි බෙහෙත් තියන්නේ නැති මලක් හදලා වීඩියෝ එකක් දාලා තිබුණේ නැහැ නේ අපේ කොල්ලන්ට බලන්න. ඔන්න ඉතින් කොල්ලනේ මම මේක කරන්න ගියාට ඔයාලා ඕක කරන්න එපා. ඒකත් කියන්න ඕනි. මේ බෙහෙත් තියන්නේ නැතුව මම ඒවට ක්‍රම කියලා දීලා තියෙනවනේ. ඔන්න ඉතින් බඩු පනිස්සුනා. මේකත් කොළපතක් ගෙනාවේ නෑ අවුල් හින්දා. අවුලක් නෑ. මේක අපි බලමු කොහොමද තත්ත්වය කොහොමද කියලා. මේ වගේ මලක් මු හදන්නේ කියලා මේ බලන්න පුළුවන්. මේ කිතුල් ගහක තමයි ඉන්නේ. අතු පේන්න නැති වුණාට අතු උඩ තියෙන්නේ ඒකයි. මේ පේනවද මන්ද? ඔන්නෝම දැන් හරි. හැබැයි මාව පේන්නේ නැහැ. ඔයාලට අවුලක් නෑනේ. අවුලක් නෑ. ගැටලුවක් නෑනේ. ගැටලුවක් නෑ. ප්‍රශ්නයක් කරගන්න තියමු අපි. ඊට පස්සේ මෙන්න මේ විදිහට මේ ටික නම් දන්නවනේ. ඉතින් හැමදාම කියලා දෙනවනේ මම. මේ ටිකක් දන්නේ නැති ඒත් සමහරු ඉන්නවා. දැන් අපිට පිහිය අවශ්‍ය වෙන්නේ නැහැ. අර ඇත්තමයි සත්තයි ආයේ ලොයිඩ් කියන්නේ. මම බැඳලා නැහැ නැත්තම් මේ අපේ ආමිනෙත් දෙනවා. මම පිහි දෙක දෙනවා කිව්වේ ඒකයි. අවුල හිතන්න එපා. ජෝක් එකට නෙමෙයි කියන්නේ. මේක මම බෙහෙත් තියන්නේ නැතුව හදලා පෙන්නන්න තමයි හදන්නේ ඔයාලට. ඒකට ඔයාලා එක කරන්න එපා. මම ආයෙ කියනවා
චක්කුවත් ඔන්න කෙලින්ම චක්කුව නෙමෙයි හනස්ස. චක්කුව කිව්වේ මේ ෆෝන් එකට ඔයි. අවුල හිතන්න එපා. ඉතින් කොල්ලනේ ඔයාලට බලා ගන්න දැනගන්න ඕන හින්දා තමයි මම මේ කරන්නේ. අනිවාර්යෙන් මේකේ බෙහෙත් කියන්නේ නැතුව මල හදනවා කිව්වම් ඕන කෙනෙක් බලන්න. YouTube එකේ දැන්ට දාලා තියෙනවා ඇති ඕන තරම් මල් හදන කට්ටිය. ඒකට බෙහෙත් කියන්නේ නැතුව මොකවම්ම හිරිහැරයක් කරන්නේ නැතුව මල වෙලලා පැණි රහ කඳුළුවත් අල්ලලා කවුරුවක් පෙන්වලා තියෙනවද? කඳුළු වුණත් කාට කඳුළු තියෙනවා, පැණි රහ කඳුළු තියෙනවා, දිය කඳුළු තියෙනවා. දැන් ඒකෙන් මම පැණි රහ කඳුළු අල්ලලා ගොට්ට දාලා මණ්ඩි දාලා බෝතලයක්වත් කපලා පෙන්වන්න තමයි ඔන්න ඔයාලට හදන්නේ. බෝතලයක්වත් කපනවා කියලා කියන්න තමයි කියනවා. කියන්න තමා නෙවෙයි කියනවා. බෝතලයක්වත් අඩුම මම මේකේ මේ මලේ ඔයාලට අදලා පෙන්නනවා. මීට කලින් බාදක් දැකලා නැතුව ඇති. ඒත් මේ කොල්ලෝම තමයි ඉතින්. ඔලා හිතන්න එපා. ඒක නිසා එනවද මන්ද ඔය? පේනවනේ. ඊයක එළිය අඩු වෙනවා ඔය. අවුල නැදන් පේනවනේ. සුපිරියට. සුපිරි නෑ. මේ ඔන්න ඉතින් මම මල නම් ඔයලා ඉවරයි. මේක එච්චරම තමයි. ආයෙ වෙනස් රවුට්ටුවක් මොකවත් නැහැ. මේකේ මට්ටම් මලේ මේ විදිහට තියෙන නිසා මේක හොඳට මේකට මොකවම්ම වෙන අමතර වයර් එකක්වත් ගත්තේ නෑ මම. මොකද ඒකත් කියන්න එපා. මේක අරන් තියෙන්නේ අනිවාර්යෙන් මේ මොකද්ද දන්නවද මේ අරන් තියෙන්නේ? මේ ඔලොම්බිනිකට ගහලා තියෙන්නේ මේ වයර් එකක් නෙමෙයි සත්තු කනවට. මේ අරන් තියෙන්නේ හැටු පොඩි මුලක්. හැටු දන්නවනේ නුකගස්. එහෙනම් ඉතින් කොල්ලනේ හුළඟ තියෙනවා. මං ඉන්නේ උස ප්‍රමාණය ඔයාලට පෙන්වන්න බෑ. මම ෂෝට් වීඩියෝ කෑලි දාන්නම්. අද ගැට ගැහුවේ අදම මල පෑවුවා. හැබැයි අදම වෙලන්නේ නැහැ. හෙට තමයි වෙලන්නේ. මේ බෙහෙත් මොකවා බුලත් පිට ගැවිලි ඒ මොකවම්ම නැතුව ඔන්න මම සාත්තරේ අනිවාර්යෙන් මේකේ ගොට්ටක් දාන විදිහ ඔයාලට පෙන්නනවා. මයි අනිවාර්යෙන් ලොවෙත් නෑ ලොවි ගහෙත් නෑ කියලා ඉති පුංචි ඉති පොඩ්ඩයි තියෙන්නේ. වැඩෙක් වෙන්නත් පුළුවන් සමහර විට. අනිත් අයට සාමාන්‍යයෙන් පොඩි අභියෝගයක් තමයි මම බාර දුන්නේ. මොකද බෙහෙත් නැතුව මල් හදන්න පුළුවන්ද කියලා. දැන් මම මේකේ මේ හනහු ටික විතරයි අයින් කරලා තියෙන්නේ. මේකේ හනහු ටික විතරයි අයින් කරලා තියෙන්නේ. ඔන්න දැන් ඔයාලට තව ටිකක් පැහැදිලිව පේනවා ඇති. හනහු ටික විතරයි අයින් කරලා තියෙන්නේ. මේ දුඹුලු ටිකවත් මේ ඔන්න මම නියපොත්තෙන් පොඩ්ඩක් කොහොම උරලා පෙන්නුවා. ඔයාලට ඒක නම් පේනවද මන්දා? පේනවද? මේ හරි ඉර අඳින්නම්කෝ මේ. ඔන්න ඔහම. එතකොට මෙන්න මෙතන ඔන්න මාක් එකක්. ඒ කියන්නේ ඔන්න ඔන්නෝගනේ කේස් එක ඔය.